ඇක්චුවලි සීයේ පිට් එක හැදෙනවා කියන්නේ මොකද්ද? මතක් කරන්නවත් එපා බං, මතක් කරන්නවත් එපා. ඕක මහ භයානක ලෙඩක්. ඕකට ඒ කාලේ කිව්වේ මීමැසි මොරේ කියලා. හැදුනහම යකා ගැහුවා වගේ. සෙම දාන් දර දඩු වෙලා වෙවුලන්නේ. ඉතින් ඕකට මුකුත් බෙහෙතක් නැද්ද සීයේ? ඒ කාලේ නං යකඩ කෑල්ලක් අතට දෙන එක තමා කරේ. දැන් මොකටද උඹ ඕක ගැනම අහන්නේ? ඔය කතාව පට්ට පල් බොරුනේ සීයේ. අද අත්තම්මට ඕක හැදුන වෙලේ යකඩ කෑල්ලක් හොයලා හොයලා බැරිම තැන මං වතුර උණු කරන්න ගහලා තිබ්බ හීටරේ අත්තම්මගේ අතට දුන්නා. ඒක ගත්තා විතරයි තව ටිකක් වෙවුලලා වෙවුලලා සෙම දාන් දඩීරියන් ගාලා පත බෑවුන් නැතැයි. දැන් කටත් මෙහෙක් කරන් ඇසුත් අරන් ඉන්නවා කතා නෑ අයියෝ. අනේ දෙයියනේ මගේ හාමිනේ.